අපි ගේම් මේ පැත්තට ගිහිල්ලා බලමු බොයිස් මොකද වෙන්නේ කියලා. ගේම් මේ පැත්තේ මෙන්න අම්බෝ ගරීන එකෙන් බොයිස් දීලා තියෙනවා මචං. සුපිරිම සුපිරි. සුපිරිම සුපිරි කිට්ට. ගැම්මක් ගැම්මක් මගේ එකා. ඒ උඹ ඕකෙන්ද බං ඉන්නේ? ඔව් මේ මගේ එකා ෆෝන් එක ගේන්න යන්නේ සඳු 11 Pro එකක් ගේන්න යන්නේ. ගැම්මක් තමයි. විශ් කරපන් විශ් කරපන්. කන්ග්‍රැචුලේෂන්ස් කියපන්. ඔය ඔය ගය මේ හරි ලිස්ට් එක ගත්තානේ. ඒ රෂාන් මේ උඹ උඹ ඇකවුන්ට් ආයේ මාරු කරොත් මල්ලි මේක තමයි උඹ මං ඇඩ් කරගන්න අන්තිම ඇකවුන්ට් එක. ඇයි බං? ඔව් ඇයි බං නෙමෙයි මේක තමයි අන්තිම ඇකවුන්ට් එක. මේකත් හෙට එන්නේ ඉන්නේ මේකත්. ආ මං දන්නේ නෑ. මොකද මට මේ මූ මේ සඳුව මූ ඇඩ් කරගන්න එපා. ගිල්ඩ් එකට ගත්තට පස්සේ ගිල්ඩ් එකකින් ඉන්නට ගන්න එපා ගිල්ඩ් එකට ගන්න කවුද? ගන්න එපා. අඩෝ. උඹ බොක්කෙන්මද කිව්වේ? බොක්කෙන් තමයි කියන්නේ නැත්තම් ඒ පොකෙන් කියනවේ. ගන්න එපා බං මූව ගිල්ඩ් එකට. අඩේ මුගේ අනිත් ඇකවුන්ට් එක නෑනේ බං ලිස්ට් එකේ. උඹ අයින් කරාද? ඒක ලිස්ට් එකෙනුත් අයින් කරා මං ගිල්ඩ් එකෙනුත් අයින් කරා. මං ඒ පිළිවෙලට වැඩ කරන්නේ මං ආඩි අනේ අම්මේ මේ මම මේ දැන් ක්ලියර් කරන්න කලින් ඇකවුන්ට් 10ක් විතර උඹේ තිබ්බා. කට්ටිය ෂෙයා පාරක් දාමු මචං, කට්ටිය ෂෙයා පාරක් දාමු. මන්ත්ලි 10ක් දැම්මා අයියේ තප්පර 10ක්වත් ගියේ නෑලු. ඉතින් එච්චරනේ බං වෙන්න ඕනේ කුද්දා. එච්චරනේ වෙන්න ඕනේ මචං. එච්චරයිනේ වෙන්න ඕනේ මචං වෙන මොනාද ඉතින් නාග සලං. බොයිස් කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු බලාගෙන ඉන්න සෙට් එක බොයිස් ඔන්න ගරීන එකෙන් මචං ලිමිටඩ් එඩිෂන් එකක් එවලා තියෙනවා ගයිස්. මං හිතන්නේ මේ ගන්න බං එන කතන්දරයක් තියෙනව නේද මේ ඉවෙන්ට් එකේ? ඉවෙන්ට් එකේ එන කතන්දරයක් තියෙනවනේ. ඔව්. අරක ගහමුද? අරක? PC version එක Free Fire. ඇවිල්ලාද? ඇයි ඒක ඇවිල්ලා දැන් අවුරුදු එකහමාරක් විතර වෙනවා. සිරාවට. ඒකේ අර බග් තොගයක් තිබ්බනේ දැන් සුපිරි ඈ. සිරාවට හදලාද? ඔව් ඒ කියන්නේ ඒක දැන් ඔය එක්කෙනෙක් ඇවිල්ලා මං දැක්ක මාස්ටර් අයියගේ ලයිව් එකෙත් සෙල්ලම් කරා කාගේද තව එකෙක් ඒකෙන් මේ ඒකෙන් එහෙම සෙල්ලම් කරන්නත් පුළුවන්ද අපිත් එක්කත්? ඔව් ඔව්. අම්මට. එක්ක විතරයි පුළුවන්. ඒ අපෝ ඒ කියන්නේ ඒක PC version එක කෙලින්ම මයික් එක අවුල්, මයික් එක අවුල් ප්‍රපාතයා. ප්‍රපාත. ප්‍රපාත. මේ මොකද්ද ඒ සීන් එක? ඒ කියන්නේ ඒකේ ඒක ඒ කියන්නේ පැනල් එකක්වත් ඒකට දාන්න බෑ බං. ඒක XY එකක්වත් නෑ හරියට. එතකොට බං සෙන්සිටිව් වනම් මන. ගේම් එකේ සෙන්සිටිව් හදන්න ඕනේ. XY තියෙන්නේ කෙලින්ම ඔය මෙව් එක. ජෙනරල් එක තියෙන්නේ. එතකොට මේ මේවා මොකද්ද මේ ඔටෝ එම් නේද? මැක්‍රෝ දාන්න බෑ මොකුත් දාන්න බෑ. එම් ලොක් ඒවා නෝමල්. අම්මට සිරාවට. PC games ගහන්නේ shift එක ඔබාගෙන අඩේ මචං ස්පෑම් කරන්න එපා බං නිව්ෂානා. ඒ PC games ගහද්දි shift එක ඔබාගෙන දුවන්නේ. ඔව්. අඩේ මචං තනුජ සපෝට් එකක් දෙන්න දෙයක් නෑ. අපි යන් මේ ලයිව් එකෙන් එද්දි රේඩ් එකක් බං. එයාගේ මේ ලයිව් එකේ විවර්ස්ලා මේ සුපිරියටම ඉන්නවා බං. හොඳටම මේ රන් වෙනවා ලයිව් එක බං. අපි ලයිව් එක එන්ඩ් වෙද්දි අපි සපෝට් අපි දෙන්න යන් සපෝට් එකක් නෙමෙයි. අපි යන් අපි බොයිස් සුබ පතන්න යන් අපේ කොල්ලෝ ටික. කට්ටිය ෂෙයා පාරක් දාමු. අනේ මචං මේ ඔය කමෙන්ට් ස්පෑම් කරන්න එපා එක දිගට බං. අපි ලයිව් එක එන්ඩ් වෙද්දි මචං යන්. දැන් මං ගේම් එක ලයිව් එක දාපු ගමන් බොයිස් ගේම් ප්ලේ ඔක්කොම තියලා ඉවරලා රෙඩ් එකක් යන්න බෑනේ මචං. එලකිරි කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටිය ෂෙයා පාරක් දාමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සෙට් එක සබ්ස්ක්‍රයිබ් කරමු. මේ ඉවෙන්ට් එක අපි ගමු. සඳුව ගාව ඔච්චර ලොකු ඇකවුන්ට් එකක් තියාගෙන බලහන් අතට කිසි ගණනයක් දාගන්න නෑ නේ බං. ඒ තරම් චාම් බං මූ. ඒ තරම් චාම් බං ඔව් බං. අම්මට මේ රසාන්ද මේ ඉන්නේ. ඔව් ඇයි ඇයි මොකද්ද අවුල? අටවානේ බං ප්‍රපාතයා. මේ මොකද්ද මේ කරලා තියෙන්නේ? දැන් මට සිරි වෙන අලුත් ඇකවුන්ට් එකක් දායේ. නේ මොකද බං ඒ ඔක්කොම ලියුම මැක්ස් ඒ 16ක් මැක්ස් බං. නාකි ගෑණි වගේ බං මූ. සිරාවටම නාකි ගෑණි වගේ බං. ඔව් බං 20 ඊයා. ඉතින් 16 මූ ප්‍රොෆයිල් එකේ දාගෙන ඉන්නේ. 16ක් දාලා නෑ 4 8 9 10 10යි. 10යි. හරි මේ 12ක් දාපන් ඔය කැලි දැත් අයින් කරලා. බයිස් ඔන්න ගරීන එකෙන් මචං සුපිරි කිට් එකක් එවලා තියෙනවා ගයිස්. සුපිරි කිට් එකක් කියන්නේ ඒක අම්මෝ ලස්සන බං. අඩෝ ඒක ඒකේ ලස්සන බලන්නකෝ ඔය සුපිරි නේ. ඒ ඔය මූණත් එකටම දෙන්නේ. ඔව් ඔව්. ඔළුවත් එක්කම එක නෙමෙයි පොළොව දෙන්නේ. මේ පොළොව දාගෙන ඉන්න ඕක රසන්. නෑ නෑ ඒක කොණ්ඩේ වෙන වෙන වෙන්න එපා. ඒ අඩෝ ඒ කොණ්ඩේ මරු ඈ. බොඩියත් මරු. ඉතුරුව නම් අවුල්. අන්න ගැම්ම බොඩියක් තියලා වයිට් මේ බොඩිය. සුදු ඒ සුදු වයිට් දාපන්. සුදු වයිට් දාලා. නිල් සපත්තු දෙක දාපන්. බොඩිය තියන්නද? බොඩිය තියපන්. ඒ සුදු වයිටි නැද්ද මන්ද බං? නිල් එක දාපන් එහෙනම්. නිල් එකත් නෑ. රතු එක දා. රතු එකත් නෑ. සුදු එක. සුදු එකත් නෑ. රතු එකත් නෑ කොළ එකත් නෑ කියපන්. දැන් මං බලන්න හුටා. හැරපන් මට. අඩේ වයිටි නෑ කියපන්. ඒ අඩේ සුදු පාට වයිටි එක තියෙන්න ඕනේ බං. ඔක්කොම නෑ කියපන්. කොයි හැඩයද බං තියෙන්නේ? නැති එකවුන්ට් එකක් තියෙන්නේ. යට බලන්න. පල්ලෙහාටම යන්න ඕනද? ටිකක් බලපන් යට හරියට. පල්ලෙහාට යන්න ඕන නෑ කහ පාට කොලේ තියෙන්නේ. ඊයේ සඳු එකවුන්ට් එකේ සුදු වයිටි නෑ බං. මගේ ඔය සුදු මගේ තියෙනවා සුදු තියෙනවා රතු තියෙනවා පහ තියෙනවා. ඒ නිල් නිල් සපත්තු දෙක ආපන් මං දාන් ඉන්නේ. මං මං ගං ගං අර මාගුල මාරු කරානේ බු ඇඳුම. දැන් මාත් දාගන්න ඔය ඇඳුම. අපි දෙන්න එක ඇඳුමක් දාගමුකෝ. අනේ මේ උඹ උඹට ඕන එක උඹ දාගන්න ඒක ලයින ඒ කොණ්ඩේ ලයින බා. මේ බලාගෙන ඉන්න කට්ටියම ෂෙයා පාරක් දාමු බොයිස් කට්ටියම ෂෙයා පාරක් දාමු. අනේ මචං TikTok මේ YT එක පැත්තේ ස්පෑම් කරන්න එපා බං. ලයිව් එකේ එන්න එද්දි දැන් සිංහල නෙමේද බං. අපේ මොඩරේටර්ස්ලා රිමූව් කරලා දාපන් බං. දැන් ලයිව් එක දාපු ගමන් ලයිව් එක දාපු ගමන් ගේම් ප්ලේ එකක්වත් මුකුත් නැතුව රේඩ් එකක් යන්න බෑනේ බං. තාම කට්ටිය සෙට් වෙලත් නෑ. අපි ලයිව් එක එන්න එද්දි රේඩ් එකක් යන් බං. කට්ටියට සැක පැනලාද බං ඉන්නේ? ඔව් බං සිරාවට බුරුසුද බං. ඔය මියුට් කරලා දාපන් අපේ මොඩරේටර්ස්ලා. හරි ජිඟි ජිගිය හරි මචං. බලෙන් රේඩ් දෙනවද මල්ලි? අපි දෙමු මචං දෙන්න ඊයේ කිව්වනේ අපි දෙමු කියලා. අපි ලයිව් එක එන්න එද්දි යන්. දැන් ලයිව් එක දාපු ගමන් යන්න බෑනේ කුද්දා. දාපන්. මැච් එක දාපන් ලොල්ලෝ. ඉතින් රෙඩි දෙන්නේ නෑනේ මේ ලොල්ලා. මේ ඔහොම ඔහොම ඉතින් ඉවෙන්ට් මොන හරි තියනවාද? අපේ කට්ටිය රෙඩිද කියලා බලන්න. සඳු වගේ පින් එක ගියා. ලයිව් එකේ කට්ටිය රෙඩිද කියලා බලන්න. ආ මේ බිත්තර දෙකක් ඕනේ බොයිස්. මේ කරකවමුද? කඩුව ගමුද? කඩුව බඩේ වෙන්න කඩුව ගමුද? කඩුවක් ඕනේ. බිත්තර කන්නද යන්නේ කියලා. බොයිස් අපි ගමු කඩුව ගමු ඈ. අම්මට ෆස්ට් ස්පින් එකෙන් මාවනේ බං. ආවා. ආ ඉතින් ලයිව් එක බලපන් ලොල්ලෝ. ඉතින් ආවා ඉතින් ආවා කියලා කිව්වේ. ආවා නෙමේ මුසල්. දෙවෙනි ස්පින් එකෙන් ආවොත් කොහොමද බොයිස්? අර මට නිකන් ෆ්‍රී ස්ටයිල් කිට් එකක් දාන්න නෑ. හොඳ කොහොමද හොඳට දාන්න තියෙන්නේ. වාව් ආවා. ඔව් වාව් ආවා ආවා. ආවා බීජා. අර අර එනවා අර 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 කහ පාට ගොඩක් එනවා. යේ බලපන් නැමිලා උඹලත් ඇවිල්ලා තියෙන්නේ. අර දෙක හම්බෙන්න මං හිතන්නේ 2000ක් 3000ක් විතර ඇයි නේ. දෙක හම්බෙන්නේ කලිසම ගලවපුවාම. දෙක හම්බෙන්නේ කොහොමද කියලා බොයිස් විසි. ආයෙත් මේ මොකද්ද ඔය මේ YT chat එකට යන්න බෑ රේඩ් රේඩ් නේ මං බලයන්කෝ. මේ ආවන්කෝ 20 ආනවා බොයිස් දෙක හම්බෙන්නේ කොහොමද කියලා කට්ටිය පොඩ්ඩක් කියනවකෝ. බොයිස් හැලෝ. අපේ රත්තරන් යාළුවේ. 28 දෙක නෑත් එක්කනේ බොයිස්. ඔයා ඔයා අම්මෝ ඔයා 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 මොකද ඔයා ඔයා එක තමයි. නෑ ඔයා ඔයා ආවා, බිත්තරේ ආවා, බිත්තරේ ආවා, බිත්තරේ ආවා. බිත්තරේ ආවා, බිත්තරේ ආවා කියන්නේ නෑ සඳු කොහෙන්ද බිත්තරේ අර සඳු කිකිලි එක්කලා කෙකර ගාපන්. බිත්තරේ ආවා. ඒ පොඩ්ඩක් කොකෝ ගාපන් ඒ තමයි මට වෙන්නේ. බොයිස් බලමු වෙන මොනවාද අපිට ඉවෙන්ට් තියෙන්නේ කියලා. මේක හොඳයි මේක. එච්චරයි නේ දැනට තියෙන්නේ. අසන්. ඈ? මැච් එක දාපන්, මැච් එක දාපන්. කොණ්ඩේ ලයිට් වර්ෂන් එකක් දාගත්ත කියන්නේ. ඒ තවත් දෙක නැද්ද රසන් උඹ ගාව? දාපන් බං ලොල්ලෝ මැච් එක. පොඩ්ඩක් හිටන් මේ මේ සපත්තු දෙක මං දාගන්නකෝ මචං. අනේ බං මේ මගේ සපත්තු දෙක උඹ නේ මගේ ජංගියක් දෙන්නම් දාගනින්. උඹ ජංගි දාදින්නේ. දෙන්නම්. අයියාවා.